කාර් පැද්දට විතරක් මදි. මේ ගැන දැනගෙනම පදින්න. මෝටර රථය. එහෙමත් නැත්නම් කාර් එක කියන්නේ වර්තමානයේ අපි බොහෝ දෙනෙකුට නැතුවම බැරි දෙයක්. ලෝකේ විවිධ වර්ගයේ වාහන කොපමණ තිබුණත් කාර් එක තරම් මේ කිසිවක් අපිට වගේම අපේ පවුලට සමීප නැතුව ඇති. වෙළඳ පොළට අලුතෙන්ම හඳුන්වා දෙන කාර්වල විවිධාකාරයේ අලුත් උපාංග සහ පාසුකම් සහිතව තමයි එන්නේ. සමහරක් නව හඳුන්වා දීම අපට හිතා ගන්නත් බැරි තරමට අපේ ජීවන රටාව වෙනස් කරනවා. හයිබ්‍රිඩ් इलेक्ट्रिक कार्स කියන්නේ වගේ වැඩි දියුණු කරපු කාර් විශේෂ. තවත් නොබෝ දිනකින්ම මිනිස්සුගේ පාලනයක් නොමැතිව ඕනෑම තත්වයක් යටතේ ඔටෝමැටිකලි ඩ්‍රයිව් කරන්න පුළුවන් කාර් වෙළඳපොළට එයි කියලාත් පේන්න තියෙනවා. ඒ නිසා අපි කල්පනා කළා කාර් එක මේ තත්වයේ දක්වා දියුණුුනේ කොහොමද කියලා ඔයාලට කියන්න. වෙනත් බොහෝමයක් නවනිපැයුම් වල මුල් අදහසට අයිතිකාරයෙක් හිටියත් කාර් එක කියන වාහනේ මුල් අදහස කාගේද කියලා නම් හරියටම කියන්න බෑ. 15වෙනි ශතවර්ෂයේදී යුරෝපයේ ජීවත් වුණ ඉංජිනේරුවෙක් වුණ ලියනාඩෝ ඩාවින්චි විසින් सेल्फ प्रोपेल्ड वाहन पिलिबंद अदाहसक इद्रिपत कर लती येनो ए काले पेवतुनु विविध सतुन्मागी नेदगेनेन लबन वाहन सह पापेदियत विकल्पयक वशेन दा हत्तुनी सत्वार्षे वनमीट सुलंगें कारकावेन थलबंबर आधारें दून वाहन वगेम वाष्प बलें दावनेवन वाहनाक निष्पादने उना නමුත් ඒ කාලේ නිෂ්පාදනය කරන මේ වාහන වලට කාර් කියලා නම් කවුරුවත් නම් කරලා තිබුණේ නැහැ. 1769 දී පමණ ප්‍රංශ ජාතික හමුදා නිලධාරියෙක් වුණ නිකලස් ජෝසෙෆ් කුග්නොට් විසින් නිෂ්පාදනය කළ වාෂ්ප බලෙන් ධාවනය වන රෝද 3ක් සහිත යන්ත්‍රය තමයි ලෝකේ පළමු වාහනය. එහෙමත් නැත්නම් ඔටෝමොබයිල් එක වශයෙන් බොහෝ ඉතිහාසඥයන් වශයෙන් පිළිගන්නේ. නමුත් මේ වාහන වලට සැලකිය යුතු දුරක් ගමන් කිරීමේ හැකියාව තිබුණේ නැහැ. මේ නිසාම වෙනත් ශක්ති ප්‍රභවකරි අවධානය යොමු කරන්නට පරේෂකින් වෙහෙස වුණා. पेट्रोलियम इंधन भावित क्रिया कर फोर स्ट्रोक एंजिम निष्पादने के लिए मे अवधि दिम फोर स्ट्रोक एंजिम संकल्प एक दट से हेट देखिए दिद्रिपत कले फ्रांस जाति के इंजीनियर अल्फोंस डी रोकास विसिन फ्रांस जाति का ईटाइन लीनोय विसिन एक दट से हेट देखिए दी ऑस्ट्रियन जाति का सीज फ्राइट मार्कस विसिन एक दट से हेट हतर हेट पहातर तुर काले दी कार्लेस सेलकी है कि वाहन निष्पादने के ओं दिदेनाम तमाम के पारेषण काटे तो अतर मग अथर दे වරක් මාකස් විසින් කියා සිටි වාහන නිෂ්පාදනය සඳහා වන පර්යේෂණයන් හුදු කාලය සහ ශ්‍රමයේ නාස්ති කිරීමක් බවයි. ඒ කොහොම වුණත් ලෝකෙ නිෂ්පාදනය වුණ පළමු සාර්ථක මෝටර රථය ලෙස සැලකෙන්නේ ජර්මන් ජාතික කාල් බෙන්ස් විසින් 1885 දී නිෂ්පාදනය කරපු පෙට්‍රෝලියම් ඉන්ධන භාවිතයෙන් ධාවනය වූ රථයයි. තව ජර්මන් ජාතිකයෙකු වූ ගොට්ලීබ් ඩීම්ලර් විසින් 1886 දී නිෂ්පාදනය කළ රථයද කාර් එකක් ලෙස සැලකෙනවා. බෙන්ස් සහ ඩීම්ලර් දෙදෙනාගේම නිෂ්පාදනයන් සඳහා ජර්මානුවකු වූ නිකෝලාස් ඔටෝ විසින් 1876 දී නිෂ්පාදනය කරපු ෆෝර් ස්ට්‍රෝක් එන්ජිනු මහත් පිටුවහලක් වුණා. 1888 දී එමිල් රොජර් නම් ප්‍රංශ ජාතිකයෙකුට තම පළමු ත්‍රිරෝද මෝටර රථය විකුණන්නට කාල් බෙන්ස්ට හැකියාව ලැබුණා. කාල් බෙන්ස් තමන්ගේ මුල්ම කාර් එකට මිනිත්තුවට වට 250ක් පමණ කරකැවෙන එන්ජිමක් යොදා ගන්නකොට ඩේම්ලර් විසින් නිෂ්පාදනය කළ එන්ජිම විනාඩියකට වට 900ක් පමණ කරකැවෙන එන්ජිමක්. ඩේම්ලර්ට ලොකුම ශක්තියක් වුණේ තමන්ගේ සහායකයා වුණ විල්හෙම් මේබච්. රෝද 4කින් යුත් කාර් එකක් 1886 දීම නිෂ්පාදනය කරන්නට උන් සමත් වුණා. 1893 දී තමයි රෝද 4 කාර් නිෂ්පාදනය කරන්නට කාල් බෙන්ස් යොමු වුණේ. ඒ කියන්නේ අද අපි දකින කාර් එකේ මූලික සැකැස්ම 1886 දක්වා ඇතට දිව යනවා. වෙළඳපොළේ ඉහළ ආකර්ෂණයක් දිනාගත් වේග 4කින් යුත් සුක්කානමක් සහිත කාර් එකක් නිෂ්පාදනය කරන්නට ඩේම්ලර් සමාගම 1888 වන විට සමත් වුණා. බෙන්ස් සහ ඩේම්ලර් සමාගම දෙක 1926 දී ඒකාබද්ධ කරලා ඔවුන්ගේ නිෂ්පාදන මර්සිඩීස් බෙන්ස් කියන නමින් වෙළඳපොළට හඳුන්වා දුන්නා. අදටත් ලෝකෙ ඉහළින්ම වැජපෙන මර්සිඩීස් බෙන්ස්, Audi, BMW Volkswagen වගේ උසස්ම කාර් නිෂ්පාදනය කරන්නේ ජර්මනියේ කියන එක පුදුමයක් නෙවෙයි නේද? ජර්මනිය ඒ විදිහට ඔටෝමොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ ඉදිරියට එනකොට යුරෝපේ අනිත් රටවලුත් නිකම්ම හිටියේ නැහැ. Peugeot සහ Renault කියන ප්‍රංශ සමාගම් තම නිෂ්පාදන ආරම්භ කළේ පිළිවෙලින් 1891 සහ 1898 අවුරුදුවලදී. ඉතාලියේ Fiat සමාගම 1899 වෙදී නිෂ්පාදන ආරම්භ කළා. වර්තමානයේදී Alfa Romeo, Maserati සහ Ferrari යන ඉහළම ගණයේ කාර්වල හිමිකාරීත්වය උසුලන්නේ Fiat සමාගමයි. මේ වකවානුව තුළදීම ඇමරිකාවත් විවිධ මාදිලයේ කාර් නිෂ්පාදනය කළත් ඒවායේ සන්නාම නැතහොත් බ්‍රෑන්ඩ්ස් එතරම්ම ජනප්‍රිය නැහැ. ඔටෝමොබයිල් එකක් සඳහා වූ අංක 549160 දරන පේටන් බලපත්‍රය ලබා ගන්නට ඇමරිකානු ජාතිකයෙකු ජෝර්ජ් සෙල්ඩන් 1895 දී සමත් වුණා. ඇමරිකාවේදී ඕල්ස් මොබයිල් නම් සමාගම 1902 දී සිය නිෂ්පාදන ආරම්භ කරද්දී
फोर्ट समागम एक दस नवसी तुने दिन निष्पादन आरंभ कला फोर्ट समागम विसी एक दस नवसी अटे दि वेलंद पोलट हदुनवादुन टीम आदिले रते बेहेविं जनप्रिय वुना एक दस नवसी विस दशके तुल वेलंद पोलट पेमिनी क्राइसलर पॉन्टियक सह प्लाइमाउथ यान कार वर्ग अदटत इता जनप्रिय मुलुमरिम आवरणे वो कार हदुनवादुन एक दस नवसी विसी देक वर्षेदी यूरोपे निष्पादने वो ऑस्टिन सह मॉरिसियान कार वर्ग मे काले तुल जनप्रिय वुना अमेरिकानु कार समागम पालमु योकयुद्धेन पशु इता शीघ्रेण दियुणुना वी एट नाम सिलिंडर अटे अदिबलती एंजिम लोकेट हंदुना दुने फोर्ट समागम विसिन एक दस नवसे तीस देखे दी एक दस नवसे तीस पाहे दी सिग्नल लाइट्स में एक दस नवसे तीस हायवन विट हाइड्रोलिक मगिन क्रिया करना फोर व्हील ब्रेक्स इदिरी पास रोदवल सस्पेंशन में रेडियो आदि तिकतु करला कार वल सेप पहसु वेडिकला කාර්ගන කතා කරද්දී 1925 1948 අතර කාලයේ හැඳින්වෙන්නේ ක්ලාසික් ඉයර්ස් හැටියටයි. අදට ඉතා ජනප්‍රිය අදි සුඛෝපභෝගී කාර් හැටියට නම් දරා තින රෝල්ස් රොයිස්, බෙන්ට්ලි, බුගාටි, කැඩිලැක්, මර්සිඩිස් බෙන්ස් ආදී එකල ඉතා ජනප්‍රිය කාර් මාදිලි වෙළඳපොළට ඉදිරිපත් කළා. සුඛෝපභෝගී මාදිලිය නොවුන 1937 දී නිෂ්පාදනය ආරම්භ කළ වොක්ස්වැගන් සමාගම විසින් හඳුන්වා දුන් බීටල් රථය දෙවන ලෝක යුද්ධයෙන් පසුව ලෝබුරා ඉමහත් ජනප්‍රියත්වයක් අත්කරගත්තා. වොක්ස්වැගන් කාර් රථය ඇඩොල්ෆ් හිට්ලර් විසින් සෑම ජර්මානුවෙකුටම කාර් එකක් ලබා දීමේ වැඩපිළිවෙළෙහි ප්‍රතිඵලයක්. කාර් වලට වායු සමීකරණ එකතු වෙන්නේ දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ. 1950 දශකයේදී පසුපස ෆෙන්ඩර් ආදීන් හැඩගැන්වුණු විවිධ මාදිලියේ කාර් විවිධ වර්ණයන්ගෙන් වෙළඳපොළට පැමිණියා. කම්පැක්ට් මොඩල්ස් යනුවෙන් හැඳින්වුණු අදි සුඛෝපභෝගී නොවූ කාර් මධ්‍යම පන්තියට වඩාත් ආකර්ෂණීය වුණා. 1963 දී නිෂ්පාදනය වූ Porsche 911 රථය එදා මෙදාතුරු ඉතිහාසයේ නිපදු වූ විශිෂ්ටතම ස්පෝර්ට්ස් කාර් එකක් ලෙස සැලකෙනවා. යුරෝපීය සහ ඇමරිකානු කාර් ගැන ගොඩක්ම කියපු නිසා ලංකාවේ වඩාත්ම ජනප්‍රිය ජපන් කාර් මේ තත්ත්වයට ආවේ කොහොමද කියලාත් කෙටියෙන් කියන්න. 1914 පටන්ම ඩැට්සන් නාමය යටතේ ජපානයේ නිසාන් සමාගම කාර් නිෂ්පාදනය කළා. ටොයොටා සමාගමත් ඒ වගේම පැරණි. ඒ වුණාට ජපානය තුළ ෆෝඩ් සමාගම හා තරඟයක් දෙන්නට උන්ට හැකි වුණේ නැහැ. කෙසේ නමුත් දෙවන ලෝක යුද්ධෙන් පසුව කාර් අපනයනය කිරීමට ජපාන සමාගම් වලට හැකියාව ලැබුණා. ඇමරිකාව තුළ තම ව්‍යාපාර ඉහළටම නංවාගත් ජපාන් කාර් 1989 දී ඇමරිකාවේ බෙස්ට් සෙලින් කාර් එක බවට හොන්ඩා අකෝඩ් රථය පමුණුවා ගත්තා. මුලින්ම මෝටරසයිකල් නිෂ්පාදනය කරපු හොන්ඩා සමාගම විමෝචනය අඩු වඩාත් කාර්යක්ෂම එන්ජින් නිර්මාණය කිරීම මෙම සාර්ථකත්වයේ රහසයි. ඇන්ටිලොක් බ්‍රේකින් සිස්ටම්ස් නැත්නම් ABS ස්ටීරින්ග් පද්ධති කාර් වලට එකතු වුණේ 1970 අවුරුද්දේදී. 1978 නිපදවුණු මැසරාටි බෝරා නම් කාර් එක එතෙක් මෙතෙක් ලෝකයේ නිෂ්පාදනය කෙරුණ වේගවත්ම කාර් එක ලෙස වාර්තා පොත්වලට ඇතුළු වුණා. 80 වනවලදී කාර් වල සිද්ධ වුණු වැදගත්ම වෙනස්කම තමයි ඉලෙක්ට්‍රොනික හෝ පරිගණක පද්ධති මගින් පාලනය කරන ඉන්ධන සැපයුමක් සහිත එන්ජින් එකතු වීම. මේ නිසා කාර් එන්ජින් වල විමෝචන ඉතාමත් අඩු මට්ටමකට පහත වටුණා වගේම ඔන්බෝඩ් ඩයග්නොසිස් නැත්නම් ස්කෑනර් එකක් මගින් වාහනේ දෝෂ හඳුනා ගැනීම හැකියාවත් ලැබුණා. ෆෝර් වීල් ස්ටියරින් එහෙමත් නැත්නම් රෝද හතරම හැරවිය හැකි පාකින් ටෙක්නොලොජියක මුලින්ම හඳුන්වා දුන්නේ වොක්ස්වැගන් සමාගම 1992 දී. 1995 වන විට කාර් වලට GPS හෝ වෙනත් නැවිගේෂන් උපාංග එකතු වුණා. සම්පූර්ණයෙන්ම විදුලියෙන් ක්‍රියා කරන එහෙමත් නැත්නම් ඉලෙක්ට්‍රික් කාර්ස් කාර් ගැන උනන්දුවක් ඇති වුණු දා පටන්ම ලෝකෙ විවිධ තැන්වල නිෂ්පාදනය කෙරුණා. නමුත් බැටරියක් චාර්ජ් කිරීමෙන් පස්සේ ධාවනය කරන්න පුළුවන් දුර ඉතාමත් සීමිත වුණ නිසා මේ කිසිවක් එතරම් සාර්ථක වුණේ නැහැ. මෙයට සෑහෙන දුරකට සාර්ථක විසඳුමක් ලබා දුන් ජපානයේ ටොයොටා සමාගම 1997 දී මුල් වරට ඉන්ධන සහ විදුලිය යන ශක්ති ප්‍රබව දෙකම භාවිතාවන දෙමුහුන් එහෙමත් නැත්නම් හයිබ්‍රිඩ් වාහනය 1997 දී වෙළඳපොළට හඳුන්වා දුන්නා. ඒ තමයි ටොයොටා ප්‍රියස් කායක. ऑटोमोबाइल्स වලින් සිදුවන විමෝචනය නිසා පරිසරයට සිදුවන හානි අවම කරගැනීමේ අදහසින් zero emission වාහනවල අවශ්‍යතාවයේ ලෝකයට දැනෙන්නට ගත්තේ 90 දශකයේදී පමණ. 2009 දී පමණ හඳුන්වා දුන් Nissan Leaf ඉලෙක්ට්‍රික් කායක ලෝකයේ පුරා අදටත් ඉතා ජනප්‍රියයි. මෙයින් වසර සිය ගණනක් පුරා වැඩි දියුණු කාර් එක වර්ෂ 2000න් පසුව නවතම මානයකට විවිසුනේ රියදුරෙක් නැතිව ධාවනය කළ හැකි කාර් හඳුන්වා දීමත් සමගයි. මේ නිසා Google ආදී පරිගණක විද්‍යාවේ කෙළ පැමිණි සමාගම්ද කාර් නිෂ්පාදනයට දායක වුණා. කැමරා, රේඩා, අල්ට්‍රාසොනික් සෙන්සර්ස් ආදී මගින් බල ගැන්වුණු රියදුරෙක් නොමැතිව ධාවනය වන ටෙස්ලා සමාගම මගින් 2015 දී නිෂ්පාදනය කරපු ටෙස්ලා S මාදිරිය කාර් එක අනාගත ලෝකයේ අපට මුණගැහෙන කාර්වල පෙරනිමිත්තක්. තවත් මෙවැනිම වීඩියෝ සඳහා නැනසී YouTube channel subscribe කරන්න.
ආයුබෝවන්.